Windows system එකක අපි ගොඩක් වෙලාවට අපිට හැමතිස්සෙම අවශ්‍ය වෙන programs මේ taskbar එකේ අපි මේ විදිහට pin කරලා තියා ගන්නවා. ඉතින් මේ programs අපිට අවශ්‍ය මොහොතේ මෙතන ක්ලික් කර කර ඉන්නේ නැතුව keyboard shortcut එකක්ම පාවිච්චි කරලා ෂණිකව ඒ program එක open කරගන්නේ කොහොමද කියලා අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් ඔයාට තියෙන්නේ මේ විදිහට taskbar එකේ දාලා තියෙන programs open කරගන්න keyboard එකේ Windows key එක press කරලා මෙතන තියෙන මේ පළවෙනි program එක වෙන මේ explorer එක open කරගන්න ඕන නම් 1 කියන button එක මේ විදිහට press කරන්න. එතකොට බලන්න side එකේ file explorer එක මේ වගේ open වුණා. ඉතින් ඒත් එක්කම ඔයාට අවශ්‍ය නම් මෙතන දෙවෙනියට තියෙන මේ Chrome browser එක open කරන්න ඔයාට තියෙන්නේ Windows key එක press කරලා keyboard එකේ 2 කියන මේ button එක click කරන්න. බලන්න එතකොට ෂණිකව Google Chrome එක side එකෙන් open වුණා. ඉතින් ඒ වගේම මෙතන මේ හතරවෙනියට තියෙන Excel open කරගන්න ඕන නම් ඔයාට තියෙන්නේ මේ විදිහට Windows key එක press කරලා හතරවෙනි key එක මෙහෙම press කරන්න. එතකොට බලන්න Excel මේ විදිහට ෂණිකව open වුණා. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් ඔයා හැමතිස්සෙම පාවිච්චි කරන programs මේ විදිහට taskbar එකේ pin කරලා තියන්න. ඉතින් ඒ විදිහට pin කරාට පස්සේ ඔයාට පුළුවන් keyboard shortcut ම පාවිච්චි කරලා මේ විදිහට Windows key එකත් එක්ක ඒ අදාළ program එක ලේසියෙන්ම open කරගන්න. ඉතින් ඒත් එක්කම අපි බලමු කොහොමද මෙතනට මේ program එක pin කරගන්නේ කියලා. ඔයාගේ taskbar එකට ඉතින් මම මේ open කරගත්තු programs සේරම මේ විදිහට close කරගන්න. close කරගෙන මෙතනින් start වලට ගිහිල්ලා මම මෙතන මේ Firefox browser එක මෙතන taskbar එකට pin කරගන්න හැටි පෙන්නන්න. මම මේ Firefox එක උඩ right click කරලා එතනින් මේ more කියන option එක යටතේ තියෙන pin to taskbar කියලා option එක. අන්න ඒ option එකේ බලන්න click කරපු ගමන් මෙතන taskbar එකට Firefox එකේ program එක pin වෙලා තියෙනවා. ඉතින් ඊළඟට අපිට පුළුවන් මේ Firefox program එක keyboard එකේ මේ Windows key එකත් එක්කම press කරලා මේක open කරගන්න. මේ වගේම ඔයාලට පුළුවන් මේ Firefox program එක මෙතන එක කියන key එකට assign කරන්න. ඉතින් ලේසියෙන්ම ඔයාලට තියෙන්නේ මේ shortcut එක උඩ මෙහෙම click කරලා මේ විදිහට mouse එකෙන් drag කරගෙන ගිහිල්ලා පළවෙනියටම මේ විදිහට තියලා අතාරින්න. ඉතින් ඊට පස්සේ අපි check කරලා බලමු මේක පළවෙනියටම open වෙනවද කියලා. ඔයාලට තියෙන්නේ කලින් වගේම Windows key එක මෙහෙම press කරලා එක button එක මෙහෙම click කරන්න. බලන්න Firefox program එක මෙහෙම open වුණා. ඉතින් මම මේක මෙතනින් close කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලා හැමතිස්සෙම පාවිච්චි කරන programs මේ විදිහට taskbar එකට add කරගෙන එතනින් keyboard shortcut විදිහට පාවිච්චි කරන්න. ඒක ඔයාලා වැඩ කරද්දී ඔයාලගේ වැඩ කටයුතු ඉක්මන් කරගන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් මේක කරගෙන යද්දී ඔයාලට මොන හරි ගැටලුවක් එහෙම තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න මම reply කරන්නම්. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බෙමු. ඔයාලට සුබ දවසක්.